ටෙලිනාට්‍ය අධ්‍යක්ෂක නිෂ්පාදක සහ රංගන වේදය පිළිබඳ ගුරුවරයෙකු ලෙස කටයුතු කරන සුරංග ලක්මල් සෙනවිරත්නගේ දයාබර මව සහ නැගණිය අභව ප්‍රාප්ත වී ඇති බවට පුවතක් වාර්තා වෙනවා. මේ පිළිබඳව සඳහන් කරමින් සුරංග සිය මුහුණු පොතට සංවේදී සටහනක්ද එක් කර තිබුණා. සුරංග ලක්මල් කියන්නේ ජනප්‍රිය නිළියක් වන මේදා ජයරත්නගේ හිටපු සැමියා. දරු දෙදෙනෙකුගේ පියෙක් වන අතර ඔහු මේ වෙන විට දරු දෙදෙනාත් සමග තනිව ජීවත් වෙනවා. ඉතින් හදිසි හෘදයාබාධයන් නිසා සොයිරිය මරණයට පත්ව ඇති අතර මව කලක් තිස්සේ අසනීපව සිට ඇති බවයි තොරතුරු වාර්තා වෙන්නේ. ඉතින් මේ පිළිබඳව සුරංග සිය මූණු පොතේ දමා තිබූ සංවේදී සටහන තමයි මේ. ඉස්සර දවසක ලස්සන හීනෙක මා ළඟ උන්නු හැටි. තිස්සෙම දිස්සෙයි ඇස්තඟ ගැස්සෙයි මතකය වෙන්න ඇති. සම්මස් නහරට රිංගා වදදී විඳවන හදට ගැටි. දෙන්නම යනකොට මං කැඳ වන්නට අමතක වෙන්න ඇති. මගේ ජීවිතයේ යම් අඩුවක් ඇත්නම් ඒක නැති වුණේ ඔය දෙන්න හින්දා. දෙන්නම එකට ගියේ මාව හිස්ම හිස් කරමින්. අපි ආයෙත් හමු වෙමු ආදර අම්මේ ආදර නංගියේ සුබ ගමන්. අවසන් කටයුතු හෙට එනම් 2022 දෙවනි මාසේ 24 වෙනි දින සවස 3ට හිඟුරක්ගොඩදී. ඉතින් සුරංගගේ ආදරණීය සොයිරිය සහ මෑණියන්ට අපිත් නිවන් සුවය ප්‍රාර්ථනා කරමු.